සුබ දවසක් යාළුවෝ හැමෝටම. මේ එපිසෝඩ් එක කවුරු හරි ඇදාරින්න මිටියෙන් ගහලා බට ඔක්කොම තලලා තියෙන්නේ. අපි ගොඩක් වෙලාවට කියන්නේ ඇදාරින්න try කරන්න එපා මිටියෙන් ගහලා, මොකද මිටියෙන් ගහලා ඇදාරින්න බෑ, බට තැලෙනවා. ඊට පස්සේ අපිට යථා තත්ත්වයට හදාගන්නත් ගොඩක් අමාරුයි, මොකද අර චැසි එකේ හයියත් අඩු වෙනවා, අනික තමා අවශ්‍ය විදිහට අපිට ඇදෑර ගන්න බැරුව යනවා. අපි රත් කරන්නේ නැතුව තමා චැසි ඇදාරින්නේ. එතකොට මේ වගේ පහර දීම් කරලා ඇද වෙලා තිබුණොත් එහෙම ඒක ඇදාර ගන්න බැරුව යනවා. ඇත්තටම මට කියන්න තියෙන්නේ එහෙම හරියටම 100%ක් බයික් එක ඇදාරින්න බැරි නම් එහෙම ට්‍රයි කරන්න යන්න එපා. මොකද ඒක මේ දෙවෙනියට හදන කෙනාට ගොඩක් අමාරුයි ඇදාරින්න. අනික මේකේ බටේ සම්පූර්ණම කැට්ලොයි දාලා තියෙන්නේ. තවත් දෙයක් කියන්න ඕනේ, මොකද මේ හරි දැනුමක් නැතුව චැසි ඇදාරින්න ගත්තොත් එහෙම සම්පූර්ණ චැසිය ඩිසයින් එක වෙනස් වෙනවා. එතකොට අපි ඒ වැරදි නිවැරදි කරගෙන ඇදාරින්න ඕනේ. ඔයා චැසි කොහෙන් ඇදෑරියත් හරි මෙසර්මන්ට් එකට, හරි පිළිවෙලට, හරි ඇලයින්මන්ට් එකට චැසි ඇදෑර ගන්න කියලා තමයි. මොකද ඔයාටත් ඔයා බයිසිකලේ කවදා හරි විකුණනවා නම් ඒ පුද්ගලයාටත් අපහසුතාවයක් නොවෙන්න බයිසිකලේ හදාගන්න.